සීනි බද්ද සත රුපියල් 40 75කින් අඩු වුණාට සීනි මිල එහා සමානව අඩු වුණේ නැහැ. මේක විශාල පාඩුවක් පාරිභෝගිකයන්ට. හාපෙක් වල පුදුමේ ඒකයි. හැමදාම ටොයිලට් එක අලුත් පාටයි. නව හාපෙක්. සීනි පිළිබඳව තිබුණු වාර්තාවේ විගණකාධිපතිවරයාගේ නිරීක්ෂණ 13ක් තිබුණා. ඒ අතරින් රජයට අහිමි වෙච්ච බදු ආදායම ඒ කාල සීමාව තුළ රුපියල් මිලියන 16,763ක වගේ ප්‍රමාණයක්. ඒ වගේම සීනි බද්ද සත රුපියල් 40,775කින් අඩු වුණාට සීනි මිල එහා සමානව අඩු වුණේ නැහැ. මේක විශාල පාඩුවක් පාරිභෝගිකයන්ටත් සිදු වුණා. ආනායනීය 100%කින් වගේ වැඩි වුණා සීනි. මෙයින් මේ නිරීක්ෂණ 13 පදනම් කරලා විගණකාධිපතිතුමා කෝපා කමිටුව ගිණුම්කාරක සභාව හරහා දැනුවත් කරලා තිබුණා අපරාධ විමර්ශන ඒකකෙන් වහම පරීක්ෂණයක් කරන්න කියලා. ඒ සඳහා අවශ්‍ය සියලුම සාක්ෂි තොරතුරු අපි ඉදිරිපත් කරලා තියෙනවා කමිටුව හරහා. මම විශේෂයෙන්ම මේ සභාවෙන් ඉල්ලා සිටිනවා මේක තව කඩිනම් කරන්න කියලා. මේ පරීක්ෂණ වාර්තාව ලබාගෙන අවශ්‍ය පියවර ගැනීම සඳහා කටයුතු කරන්න කියලා. පොදු ව්‍යාපාර අවසන් වාර්තාවයි රාජ්‍ය ගිණුම අවසන් වාර්තාවයි නීතිපතිට අරින්න කියලා. කියලා දැන් මෙතුමාව වැදගත් හෙළිදරව් කිරීමක් කළා තියෙනවා. සීනි වංචාව ගැන අනිකුත් වංචාව ගැන දැන් මේක හැමදාම මොකද කරන්නේ? මේ වාර්තාව මෙතෙන්ට ගෙනහැල්ලා වාද කරලා අපිට කෝටි 16ක් නේද 16 හරි භූමි ස්තුති 16 මිලියන් සීනි වංචාව 16,000 මිලියන් මිලියන 16,000ක්. ඉතින් මොකද්ද මේක විවාද කරලා ඉවරයි? ඒක යවන්න. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබ අවකාශයේ කලබන වුවත් සලකුණ Newsfirst YouTube චැනලය අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. Newsfirst ජනතාව සමඟ.